සාහිත්‍ය නාමයත් එක්ක ටිකක් ඔය විදිහට අපි කතා කරනවානේ නේ. අපි දැන් මේ ළමයි බලන අත්තලා මුත්තලා අපිට මිනිබිරියොත් ඉන්න කට්ටිය. ඒ අපි තාම අපි අතීතය ගැන අපි කතා කරනවා. ඒ කියන්නේ අවුරුදු 50 ගැන ඉන්න කතා කරනවා. අපි ඒ වුණත් අපි අතීතයේ මතක තියෙන තැන් කීපයක්ම තියෙනවා. හරි. ඒ මතක තියෙන තැන් කීපයක් අපි ඔයගොල්ලන්ට මතක් කරන්න. හරි. ඒ මතක තියෙන තැන් කීපයකින් එකක් තමයි අපේ සංගමයේ වැඩ කටයුතු කොහොමද කරගෙන ගියේ ආරම්භය කොහොමද කියලා. ඒකට මම ගෞරවයෙන් ආරාධනා කරනවා ඔයගොල්ලන් කවුරුත් අපි කවුරුත් ආදරයෙන් කියන තෙල් කරුවට. කමක් නෑ නේ කිව්වොත්. ඒක රෙජිස්ටර්ඩ්, ඒක රෙජිස්ටර්ඩ්. කරුණාරත්න කියනකොට කවුරුත් දන්නේ නෑ තෙල් කරුවා. මේ තෙල් කරුවට සංගමයේ ආරම්භය පිළිබඳ මතක ආවර්ජනය කරන්න කොහොමද කියන්නේ?